බලාමද්ද මන් දන්නේ මොකද මේ මාව අත ගාන්නේ? අනේ මේකේ ෆෝන් කරන්න එපා ඔයි. මේ දවස්වල Facebook එකේ තියෙන ටිකක් ප්‍රසිද්ධ වීඩියෝ, ගොඩක් ප්‍රසිද්ධ වීඩියෝ එකක් තමයි දිලීප් චේජන් කර කැස් බෑ වෙට්ට ඩබ් මේ කරපු ඩබ් එක. ඉතින් ඒ කැස් බෑ වෙද්ද මොකෙද්ද දන්නේ නෑ. මේ කරේ මුහුදු ජීවියෙක් කැස් බෑවෙක් හරි මඩුවෙක් හරි මොකක් හරි ඒ දෙයින් එකෙක් මේ මොකෙක් හරි ඒ ජාතිය සතෙක් හරි මොකෙද්ද කියලා දන්න කට්ටිය කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ එහෙනම් අපි යන් රියැක්ෂන් එකට. රියැක්ෂන් එකට යන්න කලින් මතක් කරනවා මාව අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරගන්න. එහෙම සබ්ස්ක්‍රයිබ් කරා කියලා ඇඟේ කෑල්ලක් නැති වෙන්නේ නෑනේ. සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඉඳකෝ ඔබන්න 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 ඔබන්න. සබ්ස්ක්‍රයිබ් කරගන්න ඉක්මනට. මේක තමයි වීඩියෝ එක. අපි බලමු. බලන්න නැති කට්ටිය ඉන්නවනම් දැන් මේකෙන් හරි බලා ගන්න. නිකන් අනිත් පැත්තට හරවනවා. නෑ. මොන හත්ති ලව්වක් කරනද මං? ඒලියන් මං කොහමද ගෑනේ තමුසේගේ මූණට බයින්නේ මට මේ තනියම අනිත් පැත්ත හරන්න බෑ. Thank you. Now let's get you down by the water. නෑ නෑ මට මෙතන හොඳයි වැල්ල හොඳයි. We could do that first. අනේ මේකේ ෆෝන් කරන්න එපා ඔයි. It's too far. ඔව් දුරයි තමයි මාව තියලා යනවාකෝ. මොන බලාමත්ද මන් දන්නේ මොකද මේ මාව අත ගාන්නේ? අල්ලම්ම කරදරයක් අප මේ බීච් වලට එන ගෑනු උනා. ඒ ඔය මොකද කරන්නේ ඔය මොකද කරන්නේ මාව බිමෙන් තියපන් මාව බිමෙන් තියපන් ගෑණි යකෝ මාව බිමෙන් තියපන් මේ යකෝ. පත්ති ලව්වේ අනේ අම්මේ. අම්මෝ. ආ මොන හුම්මානයක් කරනවද මන් දන්නේ පිස්සුද ඔය? මේ බ්ලොක් කරන ලොන්ත පොල් මා මරි මොංගල් ගොන් ගෑනු නම් මලම වදයක් යකෝ තොපට වීඩියෝ කරන්න ඕන සිපි කරු දෙයක් එකතු කරලා ගෙදර පලයන්කෝ. හිනා වෙන්නේ දැන් ආතල්ද? අනේ මේ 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 මං දැන් ආයෙ නම් මාව උස්සගෙන එන්න බැරි දුවන්න ලෑස්ති වෙන්න බා. ඒ බිමින් තියපන් යකෝ මාව මරන්නද හදන්නේ යකෝ කාල යකෝ මරාගෙන මැරෙනවා මං තෝව. අනේ ගෑණි බිමින් තියපන් අනේ අම්මේ. මේ මේ පලයන් යකෝ වැටෙයි ආයේ. අම්මෝ ඔය තියන්ත ඇඟේ වතුර ටිකක් ගැලවිලා සනි. දැන් දැන් බෑ බෑ නේ මට පීන ගන්න තියෙනවා. තව පස්සට පලයන් වලාටුවේ. තව පස්සට පලයන්. වීඩියෝ එක හොඳ නම් ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න. Thank you. Subscribe කරන්න. හරිද? සබ්ස්ක්‍රයිබ් කරන්න මතක් කරලා මේ සබ්ස්ක්‍රයිබ් කරා කියලා ඇඟේ කෑල්ලක් නැති වෙන්න වීඩියෝ එක ඉවරයි සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මතක්.